පහයි කියලාද කියන්නේ? අනේ ඒගොල්ලෝ පානනප්ප බලන්න ඉතින්. එපා වෙනවා. මේක පොඩි ගලනවානේ. එයාලගේ කාලෙකට ගැලවෙනවා. ඔය අධ්‍යාර වෙනක් කුඩු අරන් යනවද? යන්නේ. ඈ? වැන්ඩි. මන්දි මෙතන. වැන්ඩි. වැන්ඩි. අයි කියමු. පොඩිනේ. චූටි මණික. බබා. අර පැත්ත බලන්න. නැන්දි දිහා බලන්න. නැන්දි බෝ දිහා. ආවත් එනාද මොකද? එන්න අයියා. ඔව් නෑ හොන්න. එයා තනියම. දොයිද? පාය යනවා. ඒයි. උදු වෙනවා. ආඩු. කෝටිව ගන්නවා බෑන්ඩි ඈ. ඒයි ආඩු. හා. ආගිනාවි. ඔයාට වෙරළු දෙන්නද? ඈ පුතේ? ඔයා වෙරළු කනවද? අදින්න ඕනේ. චිලි චිලි චිල්ල මලේ වැල්ල දිගට නෙල්ලි කැලේ කඩන්න බැරි කටුවක් කුලේ කඩා දියන් මගේ මලේ. මලේද? ඔය මලේද?
බලයිද? ආ. එන මොන නැවැත්තුවා? ඔන්න නැවැත්තුවා.